ඇකවුන්ට් එකම ගෙනල්ලා කියලා දානවා. ආදරෙයි බං. සදුවා වැස්සුවොත් සුපිරියක් තමයි කියලා දානවා. ආදරෙයි. විකුණනවද? ඒක ඉතින් ඔයාලගේ අතේ තියෙන්නේ බං. ඔයාලගේ අතේ තියෙන්නේ. ඒක ඔයාලගේ අතේ තියෙන්නේ මචං. උඹලා මට සුපිරියක් කියනකම් මචං ඒක සුපිරියක් කියනකම් ඇකවුන්ට් ගේනවා මචං. හරිද? එයාලා කිරි සුපිරි ඇකවුන්ට් එකක්ද කමෙන්ට් එකක් දාන්න බොයිස්. All EP මචං, all BP, all EP මචං. රැග්නරොක් තියෙන සුල්තාන් ඇකවුන්ට් එකක්. කට්ටිය මොකද කියන්නේ කොල්ල කෙල්ල සෙට් එක ගයිස්? කමෙන්ට් විදින්න ඕනේ බං. සඳු ගෙනාවොත් සුපිරියක් තමයි එලකිරි සුපිරියක් තමයි. අශේනයා සුද්දා අඩෝ මේ සිරාවටම මේක මං උඹට දෙන්නද? කරගත්තේ ඒ දවස්වල. විහිළු විතරයි ගයිස්. මචං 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 ෂර්ට් 1403යි ගයිස්. මං හිතන්නේ මචං ඉස්ට්‍රා එකේ තියෙන ඒවා නම් මනම් ගත්තාම 1500ක් කරගන්න පුළුවන්. හරිද? 1500ක් කරගන්න පුළුවන්. ඔන්න බොයිස් කොල්ලෝ ආසේවා කොල්ලෝ ආසේවා. හරිද? ඕක දෙන්න එපා දිගටම ප්ලේ කරමල්ලු. කට්ටිය මොකද කියන්නේ? කට්ටිය මොකද කියන්නේ? කට්ටිය මොකද කියන්නේ ගයිස්? කට්ටිය මොකද කියන්නේ? සවුන්ඩ් මදිලු ඒ අස්සෙන්. එහෙනම් වැඩි කරා. ඇති බං. අපිට නම් ඇති. මගේ එකේ මැක්ස් කරගන්න මොකද්ද බං සුද්දා ෂේන්? ඒල කිරි මේක නම් සුපිරියක් කියලා දානවා රීජන් එකේ ගෝ ඒකත් තියෙනවා මේකත් තියෙනවා ඔක්කොම තියෙනවා හරිද? ඒල කිරි හිප් හොප් ඕන හිප් හොප් දෙන්නම් අනේ සකුරා දෙන්නම් හිප් හොප් දෙන්නම්. තව මොනාද? තව මොනාද ඕනේ කියන්න බලන්න මචං. තව මොනාද ගයිස්? පරණ එලයිට් එක කියන්න බලන්න. හිප් ආපහු සකුරා හිප් හොප් තව මොනාද ගයිස් කියන්න කොල්ලෝ ටික කියන්න මචං. අර මොකද්ද මොකද්ද මේ චිකන් එක තව මොනාද බොයිස්? තව මොනාද කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ඔන්න පටන් ගත්ත විතරයි කිට් ටික පෙන්නන්නම් ගයිස් ඔයාලට. නාරුටෝ මට වෙන්න මචං. රෙස්ලිං ගහගන්න කෙලින්ම. කොටි හප්ප. ඔන්න බොයිස් ඔයාලට පෙන්නගෙන පෙන්නගෙන යන මේ නරුටෝ බණ්ඩල එකයි තියෙන්නේ කියලා කෑ ගහන්න එපා මචං. ගරීන එකෙන් නරුටෝ කියලා තියෙන ඔක්කොම එක ළඟ දීලා නෑ. මෙන්න මේ පල්ලහැට මේ පේනවනේ. ඉතින් ඒක නිසා අරක නෑ මේක නෑ කියන්න එපා. ඔක්කොම රිවිව් එක බලහන් හරිද? ඔක්කොම රිවිව් එක බලහන්. අම්මට සිරි පේනවනේ මේ. හොඳ හොඳ ඒවා මේ මචං මුලින්ම මචං ගරීන එකෙන් මචං කෝචොක් ඒවා දීලා තියෙන්නේ හරිද? ඊට පස්සේ අපි පල්ලහැට ගිහිල්ලා තමයි හොඳ ටික බලන්න ඕන මෙන්න. ඔන්න ඕකත් මරු ඈ. ඒකේ බොඩි එක මරු නේ බං. මේකේ බොඩි එක පට්ට ලුක් ඈ. ඔය ටූර්නමන්ට් ගහන උන් දාන ගහන. කට්ටිය ගොඩක් ආසයි කොල්ලෝ එහෙම. අඩෝ සබ්ස්ක්‍රයිබ් 17000 වෙලා. එලකිරි 17500 වෙනම අද දවසේ ටාගට් එක 17500 ගයිස් ආ. ඔන්න බොයිස් ඔයාලට කිට් ටික පෙන්නගෙන පෙන්නගෙන යනවා කට්ටිය බලන්න. අඩෝ මේ කොණ්ඩ කට් එකට මං ආසයි ඈ. මං ඔයාලට ගිය පාරත් කිව්වද කොහෙද ඒක? මෙන්න මේකත් ලස්සනයි කොණ්ඩ කට් එක. ඈ යාසයි. අන්න සෑම් ප්‍රයිස් එකක් ගියා ඒ. මේකනේ? ඕක නෙමෙයි. අර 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 තව උඩ බං. මේකද? කහ. ඕක කහ එක කහ. මට මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් කොල්ලනේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් මෙන්න මේක ඈ මේක. සෙකන්ඩ් ප්‍රයිස්. මම වැඩිය ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඒවා දන්නේ නෑ. ඉතින් උඹලා ඒකින්ද මේ මම වැරදිට හිතන්න එපා. හරිද? ඔන්න බොයිස් අම්මට මේ මොකද්ද බං? ඒ මේ මොකද්ද බං මේ කිට් එක? ජොලි හැලොවින් එකට ආපු එකක් බං. පරණ හැලොවින් එකට ආපු එක. ආ. ගොඩක් කල්ද බං? ඔව් බං. අඩෝ මේ ඒ මම මේ ෆස්ට් ටයිම් බං මේ කිට් එක මාත් දැක්කද බං? බොයිස් මේ කිට් එක මම අදනේ බං දැක්කේ. ඇකවුන්ට් වල නෑ බං. ඈ? ඇකවුන්ට් වල නෑ. ඔන්න ඕක grand price. Grand price guys ඔන්න. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං ඈ. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස්. මෙන්න තියෙනවා බොයිස්, මෙන්න තියෙනවා මචං, මෙන්න තියෙනවා කොල්ලනේ. මේ පොඩ්ඩක් හිටන් සඳ. ඇයි මේක? ඔව් මේ පොඩ්ඩක් උඩට යනවා. ඕක ග්‍රෑන්ඩ් ප්‍රයිස් බං. මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? ඒක තමයි මටත් හිතුණා මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් කියලා. ඔන්න බොයිස් කිට් සෙට් එක පෙන්නගෙන යනවා මචං. මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? ඕකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් බං. ඔන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං. අඩෝ ඒකේ මූණ බං. අර අර එකත් හරිනම් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඒ වුණාට සෙට් එකක් දුන්නේ නෑ බං. මේ මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? උඩ උඩ පලයන්කෝ. ඕකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස්. පොඩ්ඩක් උඩට යමන්කෝ. හරි. ඔය මේ මේ කෙරෝලෙම තියෙන බණ්ඩල් එක දාපන්කෝ. මේකද? ඕක නෙමෙයි අනිත් පැත්තේ. මේකද? මේකද? නෑ නෑ අනිත් පැත්තේ. ඔන්න ඕක බං මේ ග්‍රෝසර් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකත් එක්ක ආවේ බං. අඩෝ ඒක බං ලයින් නේ බං. ඒක ලයින් නා. ඒක නිකන් අකුණු ගහනවා වගේ බං. මොකද්ද වගේ? ඔව් ඉතින් ඒක අන්දන්න හරියන්නේ නෑ මං කියන්නේ අර ඇනිමේ මේ ඉෆෙක්ට් එක. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් බොයිස් ආ. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස්. මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ද බං? මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේ. ඔව් බං. ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං ඈ ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං විමානයක් මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ආ. මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේ. ඕකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස්. අම්මට මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් විමානයක් ගයිස්. කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාමු. ඕක ගිය අවුරුද්දේ ආවේ N94 එකත් එක්ක කෝ අර කලින් පෙන්නපු එකද? එලකිරි ගයිස් ඔන්න ඔයාලට පෙන්නගෙන පෙන්නගෙන යන්නම් මචං. අඩෝ ග්‍රෑන්ඩ් ප්‍රයිස් සාගරයක් බං ඉතින්. අන්න එනවා ඔන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් මෙන්න ඩයිනෝ. Grand price guys. මෙන්න මචං ඒස් ප්‍රයිස් මේවා. මේවා ඒස් ප්‍රයිස් මචං. ලයිට් එකක් යකෝ ඔය. ඔව් ඔව්. නෑ නෑ ඒස් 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 අර කිව්වේ. ඌට ඇහුන්නේ නෑ. ඔන්න කොල්ලනේ මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස්ද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් කොහොමද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස්. ඔව් ආ ග්‍රෑන්ඩ් ප්‍රයිස් ග්‍රෑන්ඩ් ප්‍රයිස්. මේකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස්ද? ඕක මේකනේ. ඕක නෙමෙයි අර අර එක. ආ. අර ස්ටෝර් එකේ. ඔන්න ඕවත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් හරි නම් බං. හරි නෙමෙයි ග්‍රෑන්ඩ් ප්‍රයිස් තමයි ඕවා. ඔව් ඕක ඕවත් ග්‍රෑන්ඩ් ඔන්න කොල්ලනේ කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන් ගයිස්. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාගෙන යන්. පිස්සු යන්නේ මම ගහන්නේ නෑ. අඩෝ ග්‍රෑන්ඩ් ප්‍රයිස් විමානයක් කෑ ගයිස්. අඩෝ මේ මේ කොණ්ඩ කට් එක ලස්සනයි බං. ඔව් සෙට් එක. අන්න අර එක තියෙනවා බං සේරට වඩා ඒක වටිනවා බං. කෝකද බං? ආ ඔය තියෙන්නේ. ආ කොල්ලෝ ආසේවා කොල්ලෝ ආසේවා මේ තියෙන්නේ ගයිස්. හරිද? එන්න මචං මේ මේ කිට් එකට ආස මං වගේ කට්ටිය ඉන්නවද? මං උඩ අර කූරට තමයි ආස මචං කොණ්ඩෙට ගහලා තියෙන. මේ කිට් එකට ආස කට්ටිය ඉන්නවද මං වගේ? කට්ටිය කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඔය කොණ්ඩේ. එකම ඇඳුමෙන් පාට තුන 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 තියෙනවලු. කොල්ලෝ ආසේවා කොල්ලෝ ආසේවා. මේ කට්ටිය කමෙන්ට් එකක් දාන්න බොයිස්. මම වගේම මෙන්න මේ කිට් එකට මචං ආස සෙට් එකක් ඉන්නවද? ඕක සඳ පිටිපස්ස මේ හරවපන්කො පටි දෙකෙන් උඹ පොක බලන්නවයි කොල්ලන් කියන්නේ නේ බං. නෑ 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 අර බලන්න. අඩේ පටි දෙ ඒකට තමයි බං මං ආස. Current boys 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 කොල්ලෝ ටික මෙන්න මේ කොල්ලෝ ආසය මේ මං වගේ මේ කිට් එකට ආස කට්ටිය චැට් එකේ ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න බොයිස්. කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාන්න. මචං සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක කට්ටිය බලමු. සබ්ස්ක්‍රයිබ් 20000 ඉක්මනට කරමු. අපේ කොල්ලෝ ටික ආදරණීය කොල්ලෝ ටික අපේ ලොකු චැනල් එකේ ලයිව් දාන්න බෑ ඇක්සස් නැති වෙලා. ඉතින් ආදරණීය ඉල්ලීමක් අපි දිගටම ලයිව් දාන්නේ මේ චැනල් එකෙන්. ඉස්සරහට මොකක් වෙයිද දන්නේ නෑ. මේ චැනල් එක ආවොත් මෙතන ඉන්නවා ලයිව් එකේ වෙනදා වගේම සෙට් එක. ඉතින් ආදරෙයි ගොඩක් ආදරෙයි මාව හොයාගෙන එන කොල්ලෝ කෙල්ලන්ට. ඉතින් අනිවාර්යෙන් ඔන්න ආදරණීය ඇරයුමක්. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔන්න බොයිස් ඔන්න කොල්ලනේ ඔයාලට පෙන්නගෙන පෙන්නගෙන යන්නම් කිට් සෙට් එක. බලහන්කෝ. ඈ? අරකේ මේකේ නැට්ට. නැට්ට බලපන්කෝ අර කොල්ල. මේකේ නැට්ට. අඩ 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 අඩ. මේ මෙන්න කොල්ලෝ ආසේ මේ පරණ එලයිට් ඔයාලත් ආසද? කමෙන්ට් එකක් දාන්න. පරණ එලයිට් ආසයිද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න කොල්ලෝ ටික. පරණ එලයිට් ආසයිද? කොල්ලනේ පරණ එලයිට් ආසයිද? ඔන්න මචං මේ පැත්තෙන් බණිය ගයිස්. ග්‍රෑන්ඩ් මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් මචං. මෙන්න මෙන්න පරණ එලයිට්. අඩෝ මේකේ බං ෆේස් එක මරු නේ බං. නේ? මැජික් කියුබ්. පරණ මැජික් කියුබ් එක. ඔව්, ෆේස් එක වාසීනේ. අඩෝ මේ ලයිට් එක නම් මට කවදාවත් මතක් වෙන්නේ නෑ. මේක බං නෑ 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 නෑ. නෑ නෑ නෑ. ඕක දා ගණන් බං, දා ගණන්. 20ට කලින්, 20ට කලින් කොහොමද? ඔව්, 11 පහුවෙලා, 10 පහුවෙලා. මේ කිට් එක මේක මට අමතක වෙන්නේ නෑ මචං. මේක තමයි මගේ ජීවිතේ මම දාපු පළවෙනිම ලයිට් පාස් එක මචං. හරිද? මට මේක කවදාවත් අමතක වෙන්නේ නෑ. මේක තමයි මට ඒ දවස්වල තිබ්බ හොඳම කිට් එක බං. හරිද? උඹලා හිතපන්කෝ මේ කිට් එක තමයි මට තිබ්බ හොඳම කිට් එක. හරිද? මේකේ බං අර පොළොවට ගහන ඉමෝට් එකක් ආවේ මට හොඳට මතකයි මචං. හරිද? පොළොවට ගහන ඉමෝට් එක නේ මේකේ ආවේ. උඹලට මතකයිද? අත් දෙක අත් දෙක උස්සලා පොළොවට ගහන එක ආවේ බං මේ. ඒක ආවේ අරකට බං, අර සමුරායි කෙනෙක් වගේ එකට නේ. නෑ නෑ මේකට ආවේ බං. මේක මට මතක විදියට මේකට ආවේ. ඔව් මට මතක විදියට මෙන්න මේ ලයිට් එකත් එක්ක තමයි ඒක ආවේ. චැට් එකේ දන්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මං ඒ ඉමෝට් එක තමයි ආසාවෙන් දාපු ඉමෝට් එක. මේ කිට් එක තමයි බං මට තිබ්බ හොඳම කිට් එක. හරිද? එලකිරි ගයිස් පරණ අතීතය මතක් කරේ හොඳේ. ඔන්න මචං මේ පරණ මේ අයිස් කියුබ් වලට මේවා දුන්නා නේ ඒවා. කැරපොත්තත් ආවොත්. මෙන්න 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 කොල්ලෝ ආසේව කමෙන්ට් එකක් දාන්න බොයිස්. කට්ටියම කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මේ කවුද මේ? මං උඹට මැසේජ් එකක් දානවා බලපන් විෂියෝ. කෝ බං මේ මැසේජ් එක? VC VC. ඈ, විෂි? විසි නෙමෙයි SS. ආ. මේ බලාගෙන ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එක මෙන්න ආසේවා කොල්ලෝ ආසේවා ගයිස් හරිද? මෙන්න මචං මෙන්න මචං මෙන්න මචං කොල්ලෝ ආස ආස එලයිට් පාස් ආ. මෙන්න මචං මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? ආක්ටික් බ්ලූ. දනා. නෑ බං. ඕක කොකද බං? ආක්ටික් බ්ලූ බං. කොයි එකද බං ග්‍රෑන්ඩ් ප්‍රයිස් මේකේ අර රතු පාට එක නේද? ඔව් ඕකේ තියෙනවා මාක්ස් එකේ රතු රතු පාට එකනේ? පාට ලයින් එකක් ගිහිල්ලා තියෙනවා. ඔව් රතු පාට එකනේ. ඔව්. ඕකේ යටම තියෙනවා. ඒ වුණාට ආක්ටික් බ්ලූ අපි ආක්ටික් බ්ලූ එක කියලානේ කියන්නේ. ආක්ටික් බ්ලූ එක කියද්දි ඉතින් බං මේක තමයි මතක් වෙන්නේ. ඕක තමයි ආක්ටික් බ්ලූ එක. මේ එලකිරි ගයිස් අපි බලාගෙන බලාගෙන යන්න මචං. අපි බලාගෙන බලාගෙන යන් කොල්ලනේ. අපි බලාගෙන බලාගෙන යන් ගයිස්. ඔන්න මෙන්න මේ කිට් එකටත් ආසයි. මේ කිට් එකත් ලස්සනයි මචං. ඒකටත් මේ ලස්සන කිට් මචං මැච් කරලා අඳින්න පුළුවන් ගයිස්. ඔන්න බොයිස්, ඔන්න බොයිස් ඔයාලට කිට් ටික පෙන්නගෙන යනවා. අපි මේ අනිවාර්යෙන් ෆුට්බෝල් ජර්සි ටික බලමු නේ බං. අරකින් ගිහිල්ලා පල්ලෙහාට. ඔව්. මෙන්න මේ කිට් එකත් ලස්සනයි බොයිස්. ඒකටත් ලස්සන ටී ෂර්ට් එකට මැච් වෙන්න අඳින්න පුළුවන්. පට පට ගාලා දැන් අන්න පොඩ හිට පොඩ හිට ඔව් පොඩ උඩට යමන්. ඔව්. තව උඩට. ඔය කෙළවරට යමන් එහා පැත්තේ. මේද? ඕක නෙමෙයි බං. ඕක නෙමෙයි. පල්ලෙහා සෙට් එකේ කෙළවරට. මේකද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? ඔන්න ඔකත් ඔව් බං ඔකත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් බං. ඔන්න ඔන්න බොයිස් සෙට් එකම තියෙනවා බං බලන්න. මට මෙන්න තුන තුන. මේ මචං තුන තුන තියෙනවා ඈ. බොයිස් කමෙන්ට් එකක් දාන්න මචං. මේ පාට පාට බෝලා බෝලා ඉදුණු තක්කලි හරිද? අඩෝ වයිවාරණ පාට පාට ඒවා තියෙනවා ගයිස් ආ. මෙන්න මේ අර අර එකෙත් තියෙනවා බං මේ හතරම. පාට පාට ඒවා මේ පාට පාට ඒවා. කට්ටියම කමෙන්ට් එකක් දාමු ගයිස් කට්ටියම කමෙන්ට් එකක් දාමු. මේක මොකද කරන්නේ සෙල් දාමුද මෙන්න මේ? අඩෝ මේ බලහන් කොල්ලනේ. කොල්ලෝ ආසේවා කොල්ලෝ ආසේවා මේ. ඔය තියෙන්නේ ඔය. මෙන්න මේ. ඕකත් තියෙනවා. මට සිරි බං. පල්ලෙහාට යද්දි නේ බං හොඳ හොඳ ඒවා තියෙන්නේ. මං හිතුවා පල්ලෙහාට අම්මට මේ බලහන්. මට හුඩු වෙනවා. හැලෝ මෙන්න මේ කිට් එකට මං වගේ ආස ෆෑන්ස්ලා ඉන්නවද මේ කිට් එකට? මේකේ මචං මේ අර මූණට එන මේ අර මූණට එන ෆේස් මේක තමයි මචං සෙට් හරිද? මේකට ආස අම්මට මේ බලහන්කෝ ගැම්ම. ඕකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙන්නේ පල්ලෙහා බලපන්. පල්ලෙහා ඔව් බං මේකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා පල්ලෙහා ගයිස්. මේ කිට් එකට ආස කට්ටිය ඉන්නවද මං වගේ ෆෑන්ස්ලා ඉන්නවද ගයිස්? මං වගේ මෙන්න මනි හේස් කිට් එක බොයිස්. මෙන්න grand prize, grand prize, grand prize guys හරිද? අම්මට මෙන්න සුදු කොණ්ඩ. ඔන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස්. මෙන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගයිස්. අම්මට මෙන්න මේ මෙන්න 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 මේ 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 බලපන් මේ බලපන් පාට පාට ඉදුණු තක්කලි. හරිද? මේ මේකත් ලස්සනයි බං. මේ මැජික් කියුබ්ද බං ග්‍රෑන්ඩ් ප්‍රයිස්ද? ග්‍රෑන්ඩ් ප්‍රයිස් නේද? පිස්සුද බං ඕකේ මේ මොකද්ද කොණ්ඩේ විතරක් දුන්න එක පාරක් බං. බේ උඹට මතකද මේකේ බං මේ වගේම කිට් එකක් මැජික් කියුබ් එකටත් දුන්න මතකද උඹට? අර දුන්න යට එක යට එක ඔයිට යට එක. කො ආ මේ තියෙන්නේ මේ තියෙන්නේ මචං. මේක පජාත කර ඈ. අර රැවුලක් තියෙනවා. අම්මට මේ කොණ්ඩෙත් ලයින් නා. ඔය ට්‍රැප් වෙලා ඉන්න එක බං. අඩෝ. මේ තියෙන්නේ මචං. මේක පජාත කර ඈ. අර රැවුලක් තියෙනවා. අම්මට මේ කොණ්ඩෙත් ලයින් නා. ඔය ට්‍රැප් වෙලා ඉන්න එක බං. අඩෝ මෙන්න බලහන් බොයිස් හරිද සුපිරි ඒවා. මෙන්න මේ. අම්මෝ මෙන්න මේ මේකට මේ මේකට මං බර ආසයි. මේකට මේ කිට් එකට බර ආසයි මේ ලයිට් එකට බර ආසයි මං ඔයාලා ලයිව් බලන කට්ටිය නම් මගේ ඔයාලා දන්නවා ඒක. මගේ ඔව් මගේ චොයිස් එක මොකක්ද කියලා ඔයාලා දන්නවා මේ මං ආසම කිට් එකක් මේක. මෙන්න තියෙනවා බොයිස් මචං කොල්ලෝ ආසේව කමෙන්ට් එකක් දාන්න බොයිස්. සඳුවා මැසේජ් බලපන් නැත්තම් කෝල් එකක් ගහ. අඩේ පුකුම කෝල් එකක් ගන්න සුද්දා. මෙන්න තියෙනවා මචං මේකට මොකද්ද කියන්නේ අපි මේ කාගේ බණ්ඩල් එකද? ලෝකේෂ්. ලෝකේෂ් ගේමර් බණ්ඩල් හරිද? ඉතින් මේකේ නම බං තියෙන්නෙත් වෙන නමක් ඒ වුණාට කට්ටිය දන්නේ මේක ලෝකේෂ් ගේමර් බණ්ඩල් කියලා. ගයිස් මෙන්න කොල්ලනේ මෙන්න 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 කොල්ලෝ ආසය මේ අම්මෝ මේ තියෙන්නේ යකෝ. දනා ඒ ඕක අපි දැක්කේ නෑ නේද? බල්ලෝ තෝ නෑ කිව්වා මම ඕකට තමයි මූඩ් ගහලා හිටියේ. තෝ නම් මෙලෝ රහක් නෑ මං මූඩා අඩෝ මූ නෑ කිව්වා බං. මං මේකට අවුල් ගහලා හිටියේ. හරිද? තෝ නම් අමු කුපාඩි අමු කුපාඩියා යකෝ මෙන්න තියෙනවා භාණ්ඩේ බං. ඔයි ඔයි මේ මේකට ස්ටාර් දාන්න බැයිද බං? මේක අන්දමුනේ. ඔතනින් නෙමෙයි අතනින් දාන්න ඕනේ බං. හරි මේක අන්දලා උඩට ගමු. අම්මට පල්ලෙහාට ගියාද නෑනේ? හරි ඇන්දුවේ. නෑ නෑ එතන තියෙනවා. හරි හරි පල්ලෙහාට ගියේ නෑ. හරි හරි ඒක උඩට ගියා ඒක හරි. අඩෝ මූ නෑ කිව්වා බං. හරිද? මුට ගහන්න ඕනේ මචං මුට අප ගහන්න ඕනේ. යකඩයක් රත් කරලා පුකට බං. හරිද? ඔන්න බොයිස් හරිද? අඩෝ මේ අඩෝ අඩේ මං අර කළු ඒ බ්ලැක් ජෝකර් නම් බං මං ආසම ජෝකර් එකක් ඈ. මං මුගෙන් ඇහුවේ අඩෝ ඒක නැද්ද කියලා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තිබ්බනේ. බ්ලැක් එක ලස්සනයි. කෝ බං ඒක? බ්ලැක් එක තමයි ලස්සන බං. නෑ නෑ ඔතන නෑ. යට තියෙන්නේ බං. බ්ලැක් එකට තමයි බං මං ආස. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකටත් ඒ පජාත කරා හොඳේ. ඉස්සර මේක රෙයා කිට් මේකත් ඕක නෙමෙයි අර ඕක කෑවේ බං. මේකත් කෑවා බං. මේකත් කෑවා බං. මේක පට්ට රෙයා ඒ දවස්වල. මේක රිටර්න් කරේ නැත්තම් මේකට මචං පට්ටම මේ අර අරක වගේ තමයි රැග්නරොක් එක වගේ තමයි මේකටත් ඉල්ලුම් බං. මේක ෆ්‍රී නේද දුන්නේ? මතකද? සොම්බි මරලා නේද මේක දුන්නේ බං? සොම්බි මරලා බං. සොම්බි මරලා දුන්නේ බං. අඩෝ මේ මං ආසම ලයිට් එකක් ඈ. මං ආසම ලයිට් එක. උඹලා ඉතින් මගේ ලයිව් බලනවා නම් දන්නවනේ මචං. ආ? හතද හත. හතද කොහෙද? ආ මේ අර එකක් තියෙනවා අර ජෝකර් එක බං. රිටර්න් කරපු නැති එක. අඩෝ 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 කොල්ලනේ කොල්ලනේ ආසයි නේද? මේ බ්ලැක් ජෝකර් මේ මං වගේම ආස පිස්සෝ ඉන්නවද? මං වගේම ආස පිස්සෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාන්න. බොයිස් මේ අපේ අලුත් චැනල් එක. අපේ අනිත් චැනල් එකේ ලයිව් දාන්න බෑ. ඇක්සස් අයින් කරලා මේ YouTube එකෙන්. ඉතින් අපි මේ චැනල් එකේ තමයි දිගටම ලයිව් දාන්නේ. ඉතින් අරක හරියනකන් ඒක හරියයිද නැද්ද කියලා දන්නේ නෑ. ඉතින් ආදරණීය ඉල්ලීමක් කට්ටියම සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න මචං. ක්ලික් කරලා කට්ටියම බෙල් අයිකන් එක ඇති ඒක ඕල් දාගන්න කට්ටියම. හරිද? මේ ආදරණීය මතක් කිරීමක් ඈ. මේ රැවුල් කට්ටේ බලපංකෝ. මේ අපේ ඒසාගේ රැවුල් කට්ටේ වගේ බං මේ. අඩෝ සිරාවට නෑ. ගයිස් ඔයාලට කිට් සෙට් එක වෙන්නගෙන යන්නම්. අඩෝ මචං මං ආස කිට් ඔක්කොම තියෙනවා බං. මගේ හිතේ අවුලට තිබ්බේ බ්ලැක් ජෝකර්. අඩෝ බං ඒක තියෙනවා කියපන්කෝ මූ නෑ කිව්වා බං. දනාට ගහන්න ඕනේ බං. හරිද? කොහොමද බං හොයන්නේ බණ්ඩල් කීයක් තියෙනවද? ඔව් බණ්ඩල් බර ගානක් අනිත් එක යට තියෙන්නේ බං. ඔව් පල්ලෙහැම තියෙන්නෙත් කියපන්කෝ. ඔන්න ගයිස් ඔයාලට මචං ගැම්මන මචං ඇකවුන්ට් එක පල්ලෙහාට අරගෙන යන්නම් ගයිස්. ඔයාලට මේ ෆුට්බෝල් ජර්සි ටික අනිවාර්යෙන් පෙන්නන්න ඕන. ජර්සි ඔක්කොම තියෙනව නේද අනා? ඔව් ජර්සි ඔක්කොම තියෙනවා ඔකේ. ෆුට්බෝල් ජර්සි ඔක්කොම තියෙනවා ගයිස් හරිද? ඔයාලට මේ කිට් ටික ඉවර කරලා මචං ෆුට්බෝල් ජර්සි ටික පෙන්නන්නම්. ඊට පස්සේ මචං ඇවටාර් බැනර්ස් අනම් මනම් ඒ ටික පෙන්නන්නම්. අර බලපන්කෝ ඔය පෙත්ත කැර කෙනෙක් කොහෙද තිබ්බේ කියහන්කෝ දැන්. ඔය ඕකයි අඩේ මේ අඩේ ඇත්තනේ බං. ඈ බං? ඒවට එක ළඟ නෑ. එක ළඟ අඩේ ගරීන් එකෙන් ඇයි දන්නේ නෑ මේ ඔක්කොම එක්ක බං ජෝකර් නම් ජෝකර් ඔක්කොම එක ළඟ. හරිද? ඊට පස්සේ මෙන්න මේ UMP මේ කිට් එක මචං ඔක්කොම එක ළඟ. එහෙම තියපන්කෝ බං. ලස්සනයි බලන්න නේ බං. ඇත්තට. ඔන්න කාපු අනිත් බණ්ඩල් එක පල්ලෙහා එක. මේකද? කෝකද? නෑ නෑ පල්ලෙහා අර බං. කෝකද? ඔටුන්න බං, ඔටුන්න. මේකද? ස්ටෝර් එකට දුන්නා. මේක ස්ටෝර් එකට දුන්නානේ. දුන්නා නේ ඕක. අඩෝ මේ බලපන්. අර බලපන් ඕක තියෙන්නේ. එක ළඟ තියපන්කෝ ලස්සන එක ළඟ තිබ්බනම් බං. ඈ? ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක යට. අඩේ එක ළඟ තිබ්බනම් කොච්චර එකයි නිල් එකයි උඩ. ඔව් මේ බලහන්කෝ. අඩෝ මේ මේකේ හතරක් තිබ්බ නේද? මේකේ බණ්ඩල් හතරම නේ? උඩ අනිත් එක. ඒක තමයි හතරම තිබ්බ නේද? උඩ අනිත් එක. අඩෝ මචං අඩෝ පට්ට ඇකවුන්ට් එකක් ඈ. මේකේ මාස්ක් එක දැම්මහම මේ බලපන්. මේ ලස්සන කිට් එකකට අඳින්න ඕනේ. මේ මොකද්ද මේ? මේ අඩෝ පට්ට ලස්සනයි බං. අර කලින් අඳලා තිබිච්ච එකට ලස්සනයි බං. මේ බලපන්කෝ මේ අර අරකි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක උඩ මේක තනි මේවා තනියෙන් මේ. අඩෝ බං ප්‍රයිසස් තුන අතර මේ බලපන්කෝ මේක. අනේද කියන්නේ බං දෙයියෝ තමයි දන්නේ බං. ඔයාලට පෙන්න අම්මට වෙන්න භාණ්ඩේ. වෙන්න භාණ්ඩේ. දනා මේක චොක කරේ නෑ නේ බං. ඕක කෑවා බං. මේ මේකේ අනිත් එකනේ. ඇයි අර ඩොක්ටර් මණ්ඩල එක බං? කෑවා අනිත් එකත් කෑවා. ආ ඕකේ ඩොක්ටර් මණ්ඩල එක. ස්ටෝර් එකේ නේ. ඔන්න ඕකත් අපරාධේ බං අර කැල ඇඳුම. මැජික් කියබෝඩ් දුන්නා බං. ඔව් බං ඒකත් කෑවේ. ආ ඔය ජෝකර් එකක්. අඩෝ මේ බලපංකෝ ඉතින්. මේ බලපංකෝ ඉතින්. බලපංකෝ ඉතින් මොකද්ද කියන්නේ කියලා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක යටන් බං. අර අනිත් සෙට් එක මුඩ මචං හරිද මේක වෙන තැනක බං. මේකත් ඉස්සර මතකද උඹට? කලිසම. මේකත් කෑවනේ බං. ඕකේ වයිට් එකක් එන්න තියෙනවා. එහෙමද? ඒ මේ ආ හරි හරි. මටත් සිග්නල් ගියා. අඩෝ ජපාන මෙන්න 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 කොල්ලෝ ආස කිට් ඈ මේකේ. ඒක පහරක් ඈ ඒ කිට් එක. මෙන්න බණිය ගයිස්. ඔයාලට පෙන්නගෙන යන්නම් කිට් එක. අම්මට කළු කොණ්ඩ තියෙනවා, කළු කොණ්ඩ සුදු කොණ්ඩ දෙකම තියෙනවා ගයිස් ආ. ඔන්න ඕකත් කෑවා බං ඕක. FF token වලට දීලා බං. කෝකද මේකද? ඕක. ඔව් බං. කෝකද FF token තියෙනවා බං? මේ මේක බං. සොසේජස් බෙල්ලේ දාගෙන ඉන්නේ බං. ඔපාරණයි. මේ කොල්ලෝ ආස එලයිට් ආ මේවා. කොල්ලෝ ආස එලයිට් මේ. අම්මෝ ඔන්න මේ මෙන්න මේ ලයිට් එකට මං වගේ පිස්සුවෙන් ආදරය කරන කොල්ලෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාන්න. කට්ටියම කමෙන්ට් එකක් දාන්න. මේ සිකුරා වලටත් වැඩිය මං මේකට ආසයි බං. සකුරා සිකුරා වැඩක් නෑනේ බං. බොයිස් මං වගේම මෙන්න මේ ලයිට් එකට ආදරේ කොල්ලෝ කෙල්ලෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාමු අපේ කොල්ලෝ ටික. සකුරා. ගයිස් ඔන්න ඕකත් අපරාධය රිටර්න් කළා. මේකනේ. ඔව් බං. ඔව් ඔව් ගෝල්ඩ් රොයල් එකක් දාන්න ඉස්සරහා ඒවා මට මතක නෑ. ඔව් පරණ ගෝල්ඩ් රොයල් එක. ආ ඒක දාන්න. අන්න සීසන් අඩෝ මෙන්න මචං ඔය පහද කොහෙද? පළවෙනි පයිරට් එක. අඩෝ සුපිරි ඈ. අඩෝ ඇකවුන්ට් එක නම් ගින්දර මචං. බ්ලැක් ජෝකරුත් තියෙනවා මට මම කැමතියි මචං. මෙන්න ෆුට්බෝල් බන්ඩල් ටික. මං කැමති අන්තිමට උඹලගෙන් අහන්නම් කැමතියිද කියලා. මේක සෙල් කරමුද බං? මේක සෙල් දාමුද ගයිස්? හරිද? ඒ ඕකේ අඩුවක් කියන්නේ ඉතින් අවන කියන්නේ තියාගනින් බං. මේකේ අඩුවක් නෑ බං ඇත්තට. ඒ කියන්නේ මට ඕන ඔක්කොම තියෙනවා. ඕල් EP මචං. ඕල් EPs Ragnarok නම් මනම් තියෙනවා. බ්ලැක් ජෝකර් නම් මනම් මම ආස ඔක්කොම තියෙනවා. ඒ කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාමු මචං. කල්ලි කොල්ලෝ ටික කමෙන්ට් එකක් දාමු. ඊට පස්සේ අපි යන්න ඕනේ ඉමෝට් පැත්තට. ඉමෝට් 219ක් තියෙනවා. හරිද? ඉමෝට් පෙන්නපන්. කට්ටිය කමෙන්ට් එකක් දාමු සටපට ගාලා බොයිස්. කට්ටිය සටපට ගාලා කමෙන්ට් එකක් දාමු කොල්ලනේ. ඕකේ. බලමු මං මෙනූෂ බලමු සුද්දා. මෙන්න තියෙනවා බොයිස් ඉමෝට් සෙට් එක. ඉමෝට් මං මෙහෙම පෙන්නගෙන ගියා නම් උඹලට ඇතින්නේ. ඉමෝට් සෙට් එක මෙහෙම පෙන්නගෙන ගියා නම් ඇතිනේ. ඉමෝට් දාලා පෙන්නන්න ඕනේ නෑ නේ ගයිස්. ඉමෝට් මෙහෙම පල්ලෙහාට යන්නේ නේද? එපා එහෙම තව ලයිව් එක වෙන් කරන්න එන්නේ නෑ. ඔව් බං. අපිට මැච් එකක්වත් ගහන්න වෙන්නේ නෑ මේ ඇකවුන්ට් එකේ. ඔන්න මං නිකන් මේ උඩින් පල්ලෙන් මෙහෙම මේ ඉමෝට් ටික දාගෙන ගියා ගයිස් ආ. සටපට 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 ගාලා මචං. ඔන්න ඉමෝට් ටික මං දාගෙන ගියා ගයිස්. ඊට පස්සේ ලොබි ඇනිමේෂන් තියෙනවා 21ක් තියෙනවා ගයිස්. මෙන්න අර ගැජමැටික් තියෙනවා මචං හතරක් තියෙනවා. අපි යම් බොයිස් මේ පැත්තට. ඊට පස්සේ කලෙක්ෂන් ගයිස් අපි ගන් පැත්තට යන්. අපි ගන් පැත්තට යන් ගයිස්. අපි ගන් පැත්තට යන් මචං. ඔන්න තියෙනවා බොයිස් එවෝ 4යි 8යි 4යි 8යි 12යි 4යි 8යි 12යි 14යි 15යි එවෝ 15ක් තියෙනවා මචං. එවෝ දෙකයි නේද බං මිස් එතකොට? දනා ඇහෙන්නේ නැද්ද? හැලෝ දනා නෑ. මේ එවෝ පහ එවෝ 17යි නේ ෆිස්ට් එකත් එක්ක ඔක්කොම බං. ඇහෙන්නේ නැද්ද? ඒස් ඇහෙන්නේ නැද්ද? මේක මැක්ස් කරන්න ඕනේ හරිද? එවෝ ඔක්කොම කීයද බං? 19 යන්නේ. 19ක්ද මට මතක නෑ බං හරියටම ගාන. මේ ඔඩ බොයිස් මේ ගන් දෙක මැක්ස් කරන්න තියෙනවා. මේ ගන් දෙකයි මේකයි. ඒ ගන් ටික මැක්ස් කරලා දාමු. ඒක ලොකු කේස් එකක් නෑ. ඒක ලොකු කේස් එකක් ඇත්තටම නෑ. හරිද? ඒක ලොකු කේස් එකක් ඇත්තටම නෑ. පටස් ගාලා මැක්ස් කරලා දාන්න තියෙන්නේ. ඊට පස්සේ යම් බොයිස් M4 M M4 1 M4A1 පැත්තට ඔන්න තියෙනවා බොයිස් M4A1 සුපිරිම සෙට් එක. මෙන්න ස්කා පැත්තට යම්, මෙන්න යුනිකෝන්.